සුබ දවසක් කියලා පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අරන් වෙලා තියෙන්නේ ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ වෙන ප්‍රශ්න කොහොමද විසඳන්නේ කියලා. ඉතින් ඔයාලා මොනතරම් දැකලා හිතුවා YouTube එකට ගියත් එහෙම නැත්නම් Google එකට ගියත් ඔයා මොකක් හරි සර්ච් කරාට පස්සේ බෆරින් වෙවි ලෝඩ් වෙවි කියන ඕනතරම් දැකලා ඇති. ඉතින් මෙන්න මේක කොහොමද නවත්තන්නේ යම් තාක් දුරකට නවත්තන්න පුළුවන්. ඉතින් මෙන්න මේක කොහොමද යම් තාක් දුරකට අපි නතර කරගන්න කියලා තමයි අද මේ වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ. ඉතින් යාළුවනේ මේකට අපි කිසිම ඇප්ලිකේෂන් එකක් යූස් කරන්නේ නැහැ. ඉතින් වීඩියෝ ලියන්න කලින් වෙනද වගේම කියන්න කැමතියි තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පාළේ දෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අපි ඉක්මනට වීඩියෝ එකට ගිහිල්ලා බලමු. හරි යාළුවනේ මේ වැඩේ කරන්න නම් ඔයා ඉස්සෙල්ලාම වගේ settings open කරගන්න. ඉතින් මම මේ විදිහට settings open කරගන්නවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන connection and sharing කියන option එක ඇතුළට යන එක. ඉතින් මගේ තියෙන connection and sharing කියලා ඔයාගේ සමහරට මේක වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ තියෙන්න පුළුවන් connection කියලා එහෙම නැත්නම් more connection කියලා තියෙන්නත් පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ option එක හොයාගන්න. ඉතින් මේ option එක connection කියන option එක හොයාගෙන මෙන්න මේක ඇතුළට යන්න. ඉතින් connection and sharing කියන option එක ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහේ interface එකක් තමයි ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙනවා private DNS කියලා option එකක්. මෙන්න මෙතන. මගේ තියෙනවා මෙන්න මෙතන private DNS කියලා option එක. ඉතින් මෙන්න මේ option එක හොයාගෙන මෙන්න මේකට මේ විදිහට එකපාරක් click කරන්න. හරි යාළුවනේ. ඊට පස්සේ ඔයා එන්න මෙන්න මේ විදිහට තැනකට. ඉතින් ඔයා මේකට ආවට පස්සේ මෙන්න මෙතන private DNS කියන එක යටතේ ඔයාගේ තියෙන මෙන්න මෙතන off කියලා. ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන තුන්වෙනියට තියෙන private DNS provider host name කියන උඩ එකපාරක් click කරන එක. ඒ click කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට enter කරන්න තැනක් බලාගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ මම මේ කියන කෝඩ් එක description box එකෙන් copy කරලා මෙන්න මෙතනට paste කරන්න. එහෙම නැත්නම් ඔයාලට display එකේ පේනවා ඇති මෙන්න මේ කෝඩ් එක. ඔයාලට පුළුවන් මෙන්න මේක හරියටම capital symbol බලලා ඔයාලට type කරන්න පුළුවන්. හරි. ඔයා description එකේ copy කරලා මෙන්න මේ විදිහට මේක paste කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේක බලාගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයා කරන්න ඕන මෙන්න මෙතන ඔයාගේ මේ phone එකේ cursor එක මෙන්න මේ එක කියන තැනට ගෙනල්ලා මෙන්න මේ http මෙන්න මේ ඉරි කැලි දෙක මෙන්න මේ විදිහට කපලා අයින් කරන්න. ඉතින් මෙන්න මෙතන ඩොට් කියනකට වම් පැත්තෙන් තියෙනවා එක කියලා. මෙන්න මේ එක කියන එකටත් වම් පැත්තට තමයි ඔයා කර්සර් එක ගේන්න ඕන. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ටික මේ විදිහට කට් කරගන්න එක. හරි. මෙන්න මේ විදිහට කට් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතන save කියන නිල් පාට බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන එක. හරි. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ ඔයාගේ බෆරින් වෙන එක යම් තාක් දුරකට අඩු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් YouTube එකට ගියත් Google Chrome එකට ගියත් කනෙක්ෂන් එක සිග්නල් හොඳට තිබිලත් සමහර විට ඔයාගේ බෆරින් එවි තියෙන්න පුළුවන්. එන්න මේ ප්‍රශ්නෙට මේක ගොඩක් හොඳ විසඳුමක් වෙනවා. ඉතින් යාළුවනේ මොකක් හරි network කවුලක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ කෝඩ් එක try කරලා බලන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වීඩියෝ එක ඔයාලගේ නොදන්න යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් බලන්න අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එක ඕල් කරන්න අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.